Sinhala. Sinhala. අද ආවා මැණික්පොළට ආවා 2025 මාර්තු 15 ඈ. ආරනූල් ලබානේ මාර්තු. ආරනූල් හරියන්නේ. සිංහල. ඒක මොනවද? මේක හොඳයි ගල් ටික නේද? ඒ ක්‍රිස්ටල්. ක්‍රිස්ටල් මේ ක්‍රිස්ටල් කෑල්ල. බ්ලූ සැෆයර්, යෙලෝ සැෆයර්. බ්ලූ සැෆයර් නෑ නේ මේකේ. ඔය මොනවද තියෙන්නේ? බ්ලූ තමයි. වෙන මොනවද? බ්ලූ බ්ලූ සැෆයර්. ක්‍රිස්ටල්. ක්‍රිස්ටල් එක තියෙන්නේ. ලස්සනයි ගල් ටික නේද? බලන්න. පයිස දාන්න පුළුවන්ද? වෛරෝඩි පොඩි ටිකක් අල්ලගන්න. වෛරෝඩි. අවුවට කරලා බලන්න මචං ඔක්කොම නූල් තියෙනවා. අවුවට කරලා බලන්න. නූල කැඩලා තියෙන්නේ. නූල් කැඩිච්ච නෑ එකක්වත්. බලන්න දාන්නකෝ ඔයාට අයිඩියා එක කියන්න. මේ මේකේ ෆෝන් එක නෑ. ඔව්. මං වාහනේ තියෙනවා ගාලා මං ඔයාට මේක බලන්න. මේක ඔව් මේ බර්න් බර්න්. ඔව්. බලන්න හොඳයි නේ. හොස්පිටල් රොක් එක. කිරින්චි. කිරින්චි රොක්. ඔව් නේ. ලොට් එක නේ. ගල් දිහා අඩුයි නේ මේ. මොකද ඒ? අඩුයි මහත්තයා, ගල් අඩුයි, ගල් ගන්නත් බෑ, කෑලි වල ගන්න හරි ඒකයි නේ. මචං මේක බල්ලා ගන්න නෑ. ඔව් බැලුවා. ඉල්ලන්න බෑ. බෑ නේ ඔකට හරියන්නේ නෑ මිලක් එන්නේ නෑ. ආරනු මේක මේක මේම ඒක පුතේ අර මගුල් ගල පාට දෙකේ ගල. පුෂ්පරාගයි නිලුයි තියෙන්නේ. පුෂ්පරාගයි මේක මේක ඒක මේ ඒක ඒක තමයි මගුල් ගල් කියන්නේ. මගුල් ගල්. ඔව් මේක මගුල් ගල මේක පුෂ්පරාග මේක පද්මරාග. පද්මරාගය මේක? ඔව් මේ පොඩි ගල නේ. කැරට් කීයද? ඒ මේ දෙක එක ගණන් ඇත්තේ. ඔව් නේ. ගිරල බලලා බර්න් එක මේක පුච්චලා තියෙන්නේ. පුචාල. තව දෙන්නම් ගල ටික. ආරනූල්. තව ගල් තියෙනවා. ඉතින් ගන්න. කොහොමද ගණන්? කීයට දෙන්න? ආ? රතු කෑල්ලක් තිබ්බනම් 30000යි. ඔට්ටුවක් හරි කවන්න රතු රතු රතු. පුෂ්පරාග. ඔක්කොම බර්න් තමයි නේ. නෑ නෑញ៉චරෝ තියෙනවා. ගලක් දෙකක් මේ ගලක් දෙකක් තියෙනවා පුච්චපුවා අනිකញ៉චරෝ. මේක මේක නෑ අනිවාර්යෙන් බර්න්. මේක මේකද? ඔව්. මේ කළු ඔට්ටු. කළු ඔට්ටු? ඔව්. කළු එක. මේක ඒක පැන්සි. පැන්සි පාට. ෆැන්සි. ඔව් පැන්සි කිව්ව ඒ පැත්ත මේ මේ පැත්ත මුදුන. ඒ මුදුනටම තියලා ගහන්න ඕනේ නෑ ඇඟිල්ල. කපලා නෑ තියෙන්නේ. මේ වැඩ කරපුවා. තවත් තියෙනවා ඉතින් බලන්න. තියෙන ටික බලන්න පෙන්වන්න බා. වදීද කියලා බලන්න එකක්. වදින ගලක් ආව නම් ගත්තා. ආ ගල් අඩුයි නේ යන්නේ හරියට. ඈ? ගල් අඩුයි මහත්තයා මේ දවස්වල. මොකද? රත්නපුර අඹ ගහට. ඒව නෑ මේ අඹ ගහ යට අඹ ගහ යටත් ඉවරයි දැන්. නෑ අඹ ගහ යට කියන්නේ මේ ඔක්කොම මේ හොඳ ගල් තියෙන්නේ ඔය මේ පෙරක් අය ගාව තියෙනවා මේ මේ හොඳ ගල් තියෙන්නේ කීප දෙනෙක් බාලා බේරුවල යන්නේ නැද්ද? මං යන්නේ. මං එක දවසයි ගිහින් තියෙන්නේ මේ වෙළඳන් උන්නේ කාලේ ඉඳලා. නෑ. මේ ගෝමේද ඇසනයිට් ගානක්. නම සර්? ඇසනයිට්. ඇසනයිට් නේ. ඔව්. ඉතින් ගහගත්ත කියලා අවුලකුත් නෑ මේ ෆොටෝ මේ මැණික් ඉතින් ඔහොම තමයි මේ. ආප්පු මදි. ඇසනයිට් ගානට්. මේ ටික මොනවද? මේකේ ගොඩක් ජාති තියෙනවා. මේක රබහ. රබහ? ඔව් 25ට එල්ලන ගලක්. පාට මදි. මේක. පච්ච. පච්ච නේ. මේ කොළ පාට එක. මේක තමයි පච්ච. මේ ටික බලන්න. මේක වියරයක් කරගෙන බලමු පුතේ. මේක පච්චයක් නේ. ක්‍රිස්ටල් පච්ච. ක්‍රිස්ටල් නෑ ජාති ජාති. ඔව් බැලුවා. බැලුවා. පච්ච ඔව්. එච්චර තමයි නේ. ඔව් ගල් නම් තියෙනවා ඉතින් වැඩක් නෑ නේ ඉතින් පොඩි පොඩි ගල් තියෙනවා ගත්තේ ඔය. කපපුවා තියෙනවා. ආ මේ සෙට් එක. මට ගහගන්න. තියෙන්න තියෙන ගල් නම් නේ. සෙට් එකම ගියේ. ඔය ටිකටද? ඔය ටිකට 1.50ක් ගන්න ඕනේ. 1,50,000. ඔව්. කෑලි 12යි. ගෙවුඩ. Yellow sapphire. Yellow sapphire. Balangoda ගල්. හොඳට කපපු ගල්. හොඳට කපපු ගල්. රෆ් එක. ඔව්. පාට මදි නේ ඒක නෙවෙයි. මේක හොඳ පාට නේ. මේක මේ ගින්දර පාට. මේ දෙක ඉන්න. මේක බලන්න පාට. දෙන්න. මේක ඉස්සර කතා කරලා මේ ගල් ටික හරිනවනේ. ඔව් මං ඉස්සෙල්ලා බැලුවා. ඔව් හරින කතා කරන්නේ. මේකත් බැලුවනේ. ආ නෑ මේක බැලුවා. අද යලෝ. යලෝ සපයර්. බොන්ද. බොන්න. බොන්න. බොන්න ඕන බලන්න. ඊ බලන්න බලන්න. ඈ මේකත් බලන්න. 3,00,000. ඈ? දෙකයි. මේකත් බලන්න. 2,00,000. සපයර්. මේක බොන්න. නේද? අද ඔව්. 2,00,000. මොකද බැලුවේ? දැන් ගණන් මේ පට්ට විදියට. අයිඩියා තියෙනවද සර්? ඈ? අයිඩියා තියෙනවද? නෑ නෑ. නැතුව. මොකද බැලුවේ? වැඩි නේ වැඩි ගාන වැඩි. ඔයා ඉන්න නවුනන මං උඹ මරන්නම නවුන. අප්පා නැතිවද? ඔව්. වෙරළම එන්නට ඉන්නන්නේ. ඔව් ඔයා ඉන්න. මේ ටික ඕනෙන් දෙන්න. පොළවෙන් හම්බෙන ගල්. මේ ඔක්කොම පොළවෙන් තමයි හම්බෙන්නේ. ඒක හරි ඉතින් කපලා නෑ. කපලා නෑ. පොළොවෙන් හම්බෙන ඒවා. ඔව්, පොළොවෙන් හම්බෙන ඒවා. නෑ කපලා නෑ කපලා නෑ. නෑ මුහුදෙන් හම්බෙන්නේ නෑ නේ. ඔව් ඒ මුහුදෙන් හම්බුණා පොළොවෙන් තමයි. මුහුදේ හම්බෙන ඇති ඉතින් මැණික් නම් ඇති වස්තු ඔක්කොම. මැණික්ද මේ? ඈ මේ තෝර කනක කනක තෝර තව මොනවාද? ඔවත් කැපියේ. ඔව් මේවා කැපියේ අර කොළ පාට ගල් මේවා තමයි. අර ලස්සන ගලක් තිබුණේ. අර කොළ මං අතේ තිබුණේ මේකේ ගහගත්ත මේ කොළ පාට ගලක් ඒවෙන් කපපුවා ඔව් ඒක නම හොඳයි ගාන වැඩි නේ ඒක නේ වැඩි. වැඩි මහත්තයාගේ මිලක් තියෙන කතා කරන්නේ. ඉල්ලන්න ඉල්ලන්න. හොඳයි ගල. බොරු කියන්න ඕනේ නෑනේ ගල ක්වොලිටි. ගල හොඳයි ඉතින් මුද්දකට වගේ හොඳයි. වැඩි වෙලට නම් දාගන්න පුළුවන් බොරු නෙමෙයි. ඕන නම් බලන්න ඕන නම් ඕන නම් මේ මිල විතරයි ඕනේ. සර්ටිෆිකේට් එකක් වුණත් දාන්න පුළුවන් නේ. ඔව් ඔව් පුළුවන්. ඒවා ඕන. එකපාර සර්ටිෆිකේට් එකක් දාන්න කියලා නෑ ඉතින් හර වෙලාව. අපේවා දැම්ම එකේ අපි එනවා. මට මිල ගාලා සර්ටිෆිකේට් දාගන්න අවුලක් නෑ ඔක හොඳ ගල. ඔව්. විශ්වාස කරන්න පුළුවන් නේ කිව්වේ. මේ ටික ඔයා ගත්තද? එකක් බැරි නම් දෙකක් දාන්න. ගහගත්තද බලන්න. ඈ දෙකයි නේ. වැඩි වැඩි. මහත්තයා මිල කියන්න. කතා කරන්න. මිල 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 කතා කරන්න වදිනවනේ. ඔයා ඉල්ලන්න ඔයා ඉල්ලන්න ඔයා ඉල්ලන්න. කැරට් දෙකයි ගාන බර තියෙන දෙකයි පහළ. බලන්න කීයක් ලැබෙනවද? දෙකක් දෙකක්. බොන්න නෑ නේ. යලෝ සපයර්. නතර. මේක රතු පොඩ්ඩක් තිබ්බොත් එන්න. දෙකක් කැපෙනවද ඒකේ? කීයද? රූබියක්ම ලක්ෂ දෙකමාරට දෙනවා. කතා කරන්න එපා රූබියක් විතරයි ඕනේ. මේකේ තුනක් විතර තියෙනවනේ. රූබියක් නැති උළු ගලමද? ඔව්. උළු ගලම වැඩි. කෙනෙක් ඉල්ලගත්තා පහක්. එතනින් පස්සේ නැති වෙන පහක් නෑ මෙතන තියෙන්නේ. ඒක තාක්කේ තිබ්බේ. එතකොට බ්ලූ සෆයර්. ගන්න ඕක රුපියල් දුන්නා විතරයි ඉවරයි. ඔක්කොම ඉවරයි. නැතුව නැති වෙන පොළු දැන් ගල් වලට. 8.95. ඌට ඔයාට ලැබෙන්නේ. අටයි කොටයි කොටයි. ඔයා try කරොත් ඔයාට වරදින්නේ නෑ. එයාට වරදිනවා. අරක මගේ ගාව තියෙනකොට ගල් එනවා. 8.95. ඒක පුදුම දෙයක් තමයි. 8.95ක් තියෙනවා. නීති කර ගියාම මං හතරක්වත් කැපෙයිද? ගණනේ ඈ? සමහර රුපියල් පහමාර කැපෙනවා. මං එනකන්. කොෂන් එක කපන්න පුළුවන් නේ. කොෂන් කොෂන් කොෂන්. කොෂන් තමයි දෙන්නේ. කීයද කියන්නේ? තුනට දෙනවා. ලක්ෂ 3යි. ඔව්. ඉල්ලන්න ඉල්ලන්න ඔයගොල්ලෝ ඉල්ලන්න අවුලක් නෑ. ඔයා ගණන් කරන්න ඔයා ඉල්ලන්න. දෙන්න කැමැත්තක් තියෙනවා ඒගොල්ලෝ දෙයි. හලෝ. ඔව්. පොඩි. කැරට් එකක්වත් නෑ නේ. අන්දා දත් නෑ මං. බර්න් තමයි නේ. බර්න්. මං කිව්වා රබා හොඳ මේක. ගාන හොඳම මල් රබා. මල් රබා. මල් රබා. ඔව් ඉල්ලනවා ඉල්ලන විදිහට දෙන්න බෑ. මේවා නම් බර්න් නෙමෙයිනේ. නෑ නේ පුතේ වැඩ කරන ගල් නේ මේවා. ඔක්කොම වැඩ කරන ගල්. ගානට් මල් රබා. මල් රබා හොඳම එක. හොඳම එක. ගානට් කියන්නේ හොඳම ගානට් මල් රබා. කෑලි ඇති 400 300ට වැඩි. බුදු වලට හොඳයි නේ. මේ ටික දෙන්නම් මහත්තයාට 15. 15,000. මිලක් තියෙනවා නම් ඉල්ලන්න මේ ඉල්ලලා තියෙනවා මේ ළමයි. ගෙවුඩ ගෙවුඩ. පුච්චන්න පුළුවන්. ගෙවුඩ කියන්නේ පුච්චන්න පුළුවන්. මල් රබා එපා නේ මම මේ කපපුවා බලන්න ඒක වැඩේ. මේ වැඩ කරන ගල් එකක්. ඔයාට ඕන නම් ගෙනියන්න මිලක් කියන්න මම දෙන්න පුළුවන් නම් මම දෙනවා. හරියන්නේ. සාමාන්‍ය කීයකට බ්ලූ සෆයර් අරන් යන්න. බ්ලූ සෆයර් අරන් යන්න ලොට් එක. රෆ් එක. ලොට් එක. මේ ටික මිලක් ගන්න පුතේ මං යන්නේ. සිංචි ඔක අප්සෙට් එකක් උදේට මෙතන කීයද? ඉඳලා මාව හම්බෙන්න. ඔයා ඉල්ලන්න මට අවුලක් නෑ. මේ ටික සාමාන්‍යයෙන් එපා නෑ මල් රබා. ඔයාට කීයකට විතර ඕනද? ගානක් කියන්නේ ගානක් කියන්නේ බෑ මොකද ඔව් මං දන්නවා ඒ වුණාට ඔක හරියන්නේ නෑ. මල් රබා එපා මට මේ බ්ලූ වගේ මං බැලුවේ. බ්ලූ සෆයර්. ඔව් මං තමයි කියන්නේ. වෙල්වෙට් බ්ලූ මහත්තයා මිල ගන්න මං පොල් කපලා දෙන්න. වෙල්වෙට් බ්ලූ. කතාව. මිලක් කීයක් හරි කොමිෂන් එකක් ගන්න. මල්ලි ගෙන ගන්න කියන්නේ බොරුවට ඕනේ නෑ. පුච්චලා නෑ නේ. අත්තපා. බලන් නැත්තේ නෑ ඒක. ආ ලක්ෂයි ඉල්ලන්න. බලන්න බලන්න ඔය එක එක කෑලි. ඒ කෑලි. පුෂ්ප රාග නිල් පොඩි අර ගෙවුඩක් තියෙනවද? ගෙවුඩක් තියෙනවා. කලවම් කලවම්. කලවම් කලවම් ලොට්. කලවම් ලොට් එක. ඔව්. සාමාන්‍ය මිල. මහත්තයා කතා කරන්නේ. මං කතා කරන්නේම නෑ. මොකද කතා කරන්නේ? කෑල්ල වැඩ කරගත්තා නම් ඉතින් මහත්තයා. ඕට කරගන්න. නෑ නේ නිල් නිල් බැලුවේ ඒක වැඩේ. නිල් නෑ නිල්ම නෑ. මොකද්ද මේ? දැන් මහත්තයා ගහගත්තේ මගෙන්. ආ ඉස්සෙල්ලා මං බැලුවා. ඔව් මං කොච්චර උදව් කරාද? ඒකයි කතාව. රතු වුණා නම් නියම. ඕක නිල් හරි රතු වුණා නම් ඕක සාමාන්‍යයෙන් පෙළක් කරාට මේ සාමාන්‍යයෙන් ඊට වඩා 75 දෙන්න බැරිද මේවා? ඈ? දෙන්න උන්ට දෙන්න ඕනේ. ඈ? මේකනේ පளிඟු. ඔව්. පළිඟු මැණික. ඕවා දෙන්න බැරිද බං අන්දලා? මේ අන්දන්න පුළුවන් ඉතින් මේ ඔය ඇමරිකාවේ කල්ලන්ට වගේ වගේ නම් ඔන්න අන්දන්න පුළුවන්. දැන් මේ වලට හැම ගලකම සෙලිබ්‍රිටි එක ගන්න ඕනද? එහෙමද? නෑ ඕනේ නම් ගත්තා ඒක. කිරින්චි නම් කිරින්චි. දැන් මේ කිරින්චි බං. ඉල්ලනවද විකුණද්දි? ඈ? ඒ ඉල්ලන්නේ නෑ ඕවා. නෑ පිටරටක. ඔය රට රටවල් වල තමයි මිනිස්සු හම්බ කරන්නේ මේවා. කිරින්චි නේ? රටවල් වලින් තමයි හම්බ කරන්නේ මේවා ඒවා. කිරින්චි නේ? ඔව් කිරින්චි. අපි මොනවද කරන්නේ? අපි මේ යවන බිස්නස් එකක් කරන්නේ. මේ ගල් තිබුණාට. රට රටවල් වල යන යවන අය තමයි හොඳට හම්බ කරන්නේ. අපි දන්නවනේ ඒක නේ සංජය. දැන් දින්න ගල් ගල් එහෙම ගොඩක් ගෙනියන්න. අද දවසේ බිස්නස් එක ඉවරයි. දැන් 12 මාරයි වෙලාව. බඹ එච්චරම නෑ මේ දවස් ටිකේ ගල්. එහෙනම් පස්සේ හම්බෙමු.